මේ ස්කූබි හොලං කරන්න ලෑස්ති වෙන්න එපා. අද ඔයාගේ නාන දවස. ඒ හින්දා කරුණා කරලා හොඳට නාගන්න. හලෝ යාළුවනේ, මං හිතනවා ඔයාලා හොඳින් ඇති කියලා. ඉතින් අපි අද ගෙනල්ලා තියෙන ස්කූබි ඩූ කතා මාලාව. ඉතින් ඔයාලට මේක ලබා ගන්න නම් මුලින්ම ඔයා Google එකේ සර්ච් කරන්න ඕනේ movia.club කියලා අපේ වෙබ්සයිට් එක. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ පේජ් එකට එයි. ඔන්න ඕකේ මුලින්ම අපි බැනර් ඉමේජ් එක විදිහට ලුක දාලා තියෙන්නේ. ඔයාලට ලුක බලන්නත් පුළුවන් ඔතනින්. කැමති නම් ඔතනින් සයින් අප් වෙන්න පුළුවන්. ඔයාට ඇකවුන්ට් එකක් නැති නිසා ඔතන මුකුත් සයින් ඉන් වෙන්න බෑ. මගේ ඩීටේල් ටික වෙන්නේ එතන මේ Google එක හරහා තාම සයින් වෙන්න දීලා නෑ ඇක්සස් එක. ඒක ඉස්සරහට දෙන්න ඉන්නේ අපි ඒකත් ආවහම ඔයාලට ගොඩක් ලේසියෙන් සයින් අප් වෙන්න පුළුවන්. ඔයාලට හිතෙන්න පුළුවන් මොකද සයින් අප් වෙන්නේ කියලා සයින් අප් වෙන්නේ නැතුවත් යන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාට හිස්ටරි එකක් හැදෙනවා සයින් අප් වුණාම මේකයි සයින් අප් වෙන්න කියලා කිව්වේ. මෙතන සර්ච් කරගන්න ඔයාට සර්ච් කරගන්න නැතුව ඕන නම් යන්න පුළුවන් ක්‍රියේටර් කෙනෙක් විදියට මිස්ටර් එක්ස් කියන එක්කන හරහා, එහෙම නැත්නම් සර්ච් කරලා ගන්නත් පුළුවන්. මෙතනදී ඔයාට ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඇඩ් එක ක්ලෝස් කරගන්න ඊට පස්සේ මේ ඔයාට වීඩියෝ එක බලන්න පුළුවන්. චුට්ටක් වෙලා යනවා ලෝඩ් වෙන්න. මේ තාම ගොඩක් කට්ටිය බලන්නේ නැති නිසා මේකට කැෂ් ඩේටා හැදිලා නෑ ලොකුවට. ඒක නිසා මේ පොඩ්ඩක් වෙලා යනවා ලෝඩ් වෙන්න. කට්ටිය කිහිප දෙනෙක් ගියාට පස්සේ සමහර විට දවස් තුනක් විතර යද්දි මේ ගොඩක් ස්පීඩ් එකෙන් එන්න පුළුවන්. ඔය විදිහට ඔයාට ස්කූබි ඩූ එකේ 2006, 2002, 2006 අතර කතා ටික ඔන්න ඔය විදිහට ප්ලේ වෙනවා. ඉතින් ඔයාට ඔතනින් දැන් ප්ලේ ලිස්ට් එකක් තියෙන එහා පැත්තෙන් ඔතන එකින් එකට ප්ලේ වෙන්න දෙන්න පුළුවන්. ඉතින් මෙතන 2x 1x ඊට පස්සේ ස්පීඩ් එක ස්ලෝ කරන්න ඉතින් ඔක්කොම කරන්න පුළුවන් එතන. ඊට පස්සේ ඔයාට කමෙන්ට් එකක් දාන්න පුළුවන් සයින් වෙලා හිටියොත් ඔයාට ඕනි කතාවක් මොකක් හරි ෆිල්ම් එකක් හරි තියෙනවා නම් ෂෙයා කරගන්නත් පුළුවන් යාළුවෝ අතරේ. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගත්තොත් ඔයා සයින් අප් වෙලා තිබ්බොත් ඔයාට සබ්ස්ක්‍රයිබ් කරගන්න පුළුවන්. එතකොට ඔයාට එයාගේ වීඩියෝ එකක් ඉස්සරහට ආවොත් ඒකෙන් නොටිෆිකේෂන් එකක් එනවා. මෙන්න මේ විදිහට ඔයාට කතා 75ක් තියෙනවා දැනට මිස්ටර් එක්ස් විසින් අප්ලෝඩ් කරපු ස්කූබි ඩූ කතාවට සම්බන්ධව. ඔයාට ඔක්කොම ටික මෙන්න මෙතෙන්ට ගිහිල්ලා එයාගේ channel එකට ගිහිල්ලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය තියෙන පප් ස්කූබි ඩූ එක, ඔය කාටුන් එක ඔන්න ඕකෙන් පළවෙනි එක තමයි අපි මුලින්ම පෙන්නුවේ. ඔය තියෙන ඊට කලින් ආව ස්කූබි ඩූ කතාව 1980 ගණන් වල මෙන්න මේ තියෙන 1972 දී ආව කතාව. අපේ සිරසේ ගියේ ඔන්න ඔය එක. ඔයාට ඒකත් බලන්න පුළුවන්. ඒකේ කතා තියෙනවා මට මතක විදිහට 14ක් විතර. ඔයාට ඒ කතා ටිකත් බලන්න පුළුවන් එතනින්ම. මං හිතනවා ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාට පුළුවන් නම් මේක ෂෙයා කරලා ඔයාගේ යාළුවෝ කට්ටියවත් ස්කූබි ඩූ කතාව ඊට සම්බන්ධ ඊට පස්සේ ලූකා එහෙම ගොඩක් දේවල් මේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඔයාට ඒ ඔක්කොම ගන්න පුළුවන්. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව. ඒකට ඉතින් අපිට ඔයාලගේ සපෝට් එක ඕනේ වෙනවා. පුළුවන් තරම් මේක ෂෙයා කරලා කට්ටියව එකතු කරගන්න බලන්න. අපි ඉස්සරහට තවත් කතා ගොඩක් ගේන්න බලාගෙන ඉන්නවා. දැනට තියෙනවා වීඩියෝ 100ක් විතර. තව ඉස්සරහටත් Cartoon, film series, TV series ඔක්කොම ගේන්න ඉන්නේ. ඉතින් මිස්ටර් එක්ස් ගේ වීඩියෝ 75ක් තියෙනවා කියන්න අපි පෙන්නන්න ඔයාලට පෙන්නන්නේ 12ක් තියෙනවා කියලා. ඩිලීට් කරලා නිසා නෙමෙයි මේ ඔයාලට මුලින්ම රෙකමන්ඩ් වෙන්නේ 12යි ඉන්නේ. ඒ ටික ටොප් එකේ තියෙන ටික ඔයාලට බොටම් එකේ ඉඳන් ගන්න පුළුවන් වීඩියෝ ඔක්කොම ටික. එතකොට පිළිවෙලට බලා ගන්න පුළුවන් 1972 පළවෙනිට ආව ස්කූබි ඩූ කතාවෙ ඉඳන්. ඔන්න ඔතන තියෙන ඔයාලට ගන්න පුළුවන් කතා ටික. ඔය ඉන්නේ ක්‍රියේටර්ස්ලා ටික අපි ඉන්න. මෙතනින් ඔයාලට ඇනිමේෂන් කතා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙහා හරහා ඔයාලට හොරර් මූවිස් වලට කැමති නම් හොරර් ෆිල්ම් වලට එහෙම ෆෑන් කෙනෙක් නම් ඔයාලට හොරර් ෆිල්ම් ටික ගන්න පුළුවන්. තාම ටිකයි තියෙන්නේ, ගොඩක් ඒවා අප්ලෝඩ් වෙන්න තියෙන ඉස්සරහට. තව ඔයා බලන් ඉන්නවා නම් රොබින් හුඩ් කතාව ඉන්නේ ඒක බලන්න පුළුවන්. තව අපි ඉස්සරහට ගේන්න ඉන්නවා තව ෆිල්ම් සීරීස්, ටීවී සීරීස් කිහිපයක් එයාගෙන්. ඉතින් මෙන්න මේ විදිහට කැටගරි වයිස් ඔයාලට ගන්නත් පුළුවන්. නැත්නම් එක්ස්ප්ලෝර් පේජ් එකට ගිහලා එතනින් කැටගරි වයිස් ගන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඔයා කැමති විදිහට ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන කතා ටික මේ තියෙන්නේ. හරි.. එහෙනම් මෙච්චර වෙලාවක් රැඳී හිටියට ඔයාට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් අපි ඊළඟටත් හම්බෙමු.